Hey guys, welcome back. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ වෙනස්ම විදිහේ වීඩියෝ එකකින්. අද අපි යන්නේ චොක්ලට් රස බලන්න. ඉතින් මේකට අපි තෝරගත්තේ චොක්ලට් වර්ගය තමයි KitKat. ඉතින් අපි අද KitKat වලින් තමයි අද වීඩියෝ එක කරන්නේ. විවිධ රස වලින්. ඒ කියන්නේ KitKat flavors 20ක් 25ක් විතර මගේ ළඟ තියෙනවා. 25ක් විතර අද මගේ ළඟ තියෙනවා. මොනවාද KitKat වර්ග? මොනවාද ඒ වගේ රස කියලා බලන්න මගෙත් එක්ක එකතු වෙලා ඉන්න. මුලින්ම තියෙන cookies and ice cream ඊළඟට තියෙනවා strawberry මේක adults only ඊළඟට තියෙනවා ඔචා වර්ගයක් ඊළඟට තියෙනවා white chocolate ඊළඟට තියෙනවා cheese cake ඊළඟට තියෙනවා summer ice cream ඊළඟට pudding ඊළඟට sparkling wine කියලා තියෙනවා ඒක wine තියෙන එකක් ඊළඟට මේක raspberry ඊළඟට තියෙනවා peach වර්ගයක් ඊළඟට තියෙන අපි හැමෝම දන්න KitKat එක ඊළඟට black KitKat ඊළඟට මේක grains වලින් හදලා තියෙන ධාන්‍ය වර්ග වලින් හදපු එකක් ඊළඟට Halloween එකට ආව apple and cinnamon ඊළඟට mango මේක bun එකක් mount balance කියලා තියෙන්නේ ඊළඟට තියෙනවා මේ කියලා flavor එකක් ඊළඟට තියෙනවා cafe එකක් මේක cafe වර්ගයක් ඊළඟට තියෙනවා save the blue ocean කියලා තියෙන්නේ මේක ලුණු රහයි ලුණු තියෙන එකක් ඊළඟට තියෙනවා orange flavor එක මේක maple කියලා තියෙන්නේ ඊළඟට අන්තිමට තියෙනවා තව ඔචා වර්ගයක් ඉතින් අපි දැන් ගිහින් බලමු මේකින් එක flavors වල රස කොහොමද කියලා දෙන්න තියෙනවා හැමෝම දන්න KitKat flavors එකක් black එකයි red එකයි මේකෙන් තියෙනවා හැමෝම දන්න රස black එක strawberry flavor එකක් මේක raspberry Ini. मैं गहल देना adults only के नहीं vegetarian पमनाई के लिए मैं गहल देना नटे वाली के लिए मैं करते हैं इधर का मगे देते हैं orange का मैं cheese cake සුවඳන ඔරෙන්ජ් නෑ පාට නම් වෙනසක් නෑ සපේට් පාටමයි චීස් සුවඳයි දුඩා හරි චීස් රහයි මේක cookies and cream ice cream මම ආසම වර්ගයක් මේක පීච් එකක් මේක පෙනුමත් ආසයි ice cream cookies වල වඩා ice cream රහ වැඩි මේකේ vanilla ice cream රහ නෑ peach රහ තමයි peach pudding pudding එකක් මේක cookies
පුඩින්ගේ පාට කහ පාටයි. එකක් ක්‍රීම් පාට වගේ. හතර වගේ නෝ. 10 බිස්කට් රහවන්නේ. මේ summer mango. Lal Tambili. Mega chewing gum rahat yanaawada. Mega karta kolumba rahat. Chawada එකක්. ෆ්ලේවර් එක කියන්නේ වැඩි හිටියන්ගේ රසලි සඳහා කියලා ගහලා තියෙනවා. මචං බොන්නේ නැහැ. මම කොළ පාටයි. අද කොළ පාට. මේක ලා කොළ පාට එකක්. ඒ රසයි. මේක රසයි තමයි. මේක රසයි මේක. මේක හැලෝවින් එකට ආපු ඇපල් විත් සිනමන්. මේක මවුන්ට් බැලන්ස් කියලා තියෙන්නේ. ලා දම් පාටයි. සිනමන් අතන. ක්‍රීම් පාට වගේ. ඇපලුයි කුරුඳුයි දෙකම කලවම් මෙච්චරක් තියෙනවා. මේක එක බනිස් රහක් වගේ. ඔබසක. ඕකේ. ඉතින් කැෆේ ෆ්ලේවර් එක. ඒක white chocolate. ස්පාර්ක්ලින් වයින් කියලා තියෙන්නේ වැඩි හිටියන් සඳහා. ඒක මම කනවා. මේක සම අයිස්ක්‍රීම්. පොඩ්ඩක් පොඩි වෙනවා. අයිස්ක්‍රීම් ෆ්ලේවර් එකක්. මේක වයිට් කලර් එකකින් තියෙන වයින් සෝඩක්. ඇපල් වයින් සෝඩක් යනවා. මම වැනිලා රහයි වැනිලා රස. නොකතා. අදින සේව් ද බ්ලූ ඕෂන් කියලා ෆ්ලේවර් එක මොකක්ද කියලා නෑ බලමු බලන්න කියලා. මේක අපල් කියන ෆ්ලේවර්. අවිස්සලා කපු වයින් එක මම නෑ. බොන්නේ සුවඳ නෑ. ක්‍රීම් පාට තියෙන්නේ. මේක නම් අවුලක් නෑ. වයිට් චොක්ලට් එකක් වගේ මම හිතන්නේ. වයිට් චොක්ලට් රසයි. මේක චූටි දිවට අනිත් අමුල් රහක් වගේ එකක් ගන්නවා. ඉතින් ඔන්න ෆ්ලේවර්ස් ටික තමයි අපි ගත්ත ෆ්ලේවර්ස් 25. ඉතින් එක එක රස වලින් තියෙනවා ජපානයේ ෆ්ලේවර්ස් 50ක් තියෙනවා. 50න් 20ක් නේ මෙතන වෙන්නේ 20ක් 22ක් තියෙනවා. පෙර ෆ්ලේවර්ස් 22ක් වෙන්නවා. දැන් තව වර්ගයක් තියෙනවා. මේක නෝමල් ස්ට්‍රොබෙරි එකක්. 23යි. ෆ්ලේවර්ස් 23ක් තියෙනවා. स्ट्रॉबेरी කලින් කපු ස්ට්‍රොබෙරි වලට රහයි. කලින්ක ගොඩක් පැන් රහයි. ඒක ඇඩල්ට්ස් ඔන්ලි. ඒකට මේක එහෙම එකක් නෑ. මේක පොඩ්ඩක් ප්‍රශ්නයක් නැතුව තියෙන්නේ. ඒ ගොඩක් ඒවා වැඩි ටියන කොමනයි කියලා ගහලා තියෙන්නේ රස පොඩි අයට හොඳ නැති කියන්නේ. ගොඩක් පැණි රහයි. ඒ වගේ නිසා තව දෙයක් තියෙනවා. නෙස්ලේ සමාගම ඒගොල්ලන්ගේ ප්ලාස්ටික් නිෂ්පාදන ප්‍රමාණය වැඩි නිසා
2019 සැප්තැම්බර් වල ඉඳන් ඒගොල්ලන් ප්ලාස්ටික් නිෂ්පාදන කියන්නේ පොඩි පැකට් ගොඩක් තියෙන දාන ලොකු පැකට් එකකට ප්ලාස්ටික් නිෂ්පාදන අවම කරලා තියෙන. කියන්නේ ඒව නැතුව කඩදාසි නිෂ්පාදනය වෙනට පාවිච්චි කරලා තියෙනවා. එතකොට කිට්කැට් වලට මේ කඩදාසි නිෂ්පාදන පාවිච්චි කරන්න තියෙන්නේ 2020 සැප්තැම්බර් ඉඳන්. මේ කොලේ කඩදාසි කොලයක් තියෙනවා. කඩදාසි කොලයක් තියෙනවා. මේක පාවිච්චි කරන්න තියෙන මේගොල්ලන් 2020 සැප්තැම්බර් ඉඳන් මේගොල්ලන් කියනවා 2020 ඉවර වෙනකොට ටොන් 4200ක ප්‍රමාණයක් පොලිතින් අඩු කරන්න ඒගොල්ලන්ට හැකි වුණා කියලා. 2025 වෙනකොට 100ක් කරන්න මේක බලාපොරොත්තු වෙනවා කියලා ඒගොල්ලන් කියලා තියෙනවා. 2025 වෙනකොට 100ක් ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන් ඇසුරුම් නිෂ්පාදනය කරන්න ඒගොල්ලන් බලාපොරොත්තු වෙනවා කියලා තමයි කියන්නේ. ඒකේ ආරම්භයක් විදිහට තමයි විශාල ඇසුරුම් වලට කඩදාසි ඇසුරුම් පාවිච්චි කරන්නේ. ඒ වගේම මේ කිට්කැට් වලට මේක පාවිච්චි කරන්නේ 2020 සැප්තැම්බර් ඉඳන්. හැබැයි මේ පොඩි ඒවාට පාවිච්චි කරලා තියෙනවා ඉතිපොළ තමයි. ඉතින් ඔන්න අද අපි කෑවේ කිට්කැට් රසම රස වීඩියෝ එකක්. ඔයගලන් කිට්කැට් වල තියෙන ෆ්ලේවර්ස් ගැන දැනගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ තවත් රසම රස වීඩියෝ එකක් අපි අරන් එන්නම්. ජපානයේදී අපි පෙන්වන ෆ්ලේවර්ස් වලට අමතරව තව ෆ්ලේවර්ස් 25ක් විතර කියන්නේ ජපානයේ සේරම කිට්කැට් ෆ්ලේවර්ස් 50ක් විතර තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් ඒ හැම ෆ්ලේවර් එකක්ම රස විඳින්න ඔයගලන්ට ජපානයේදී පුළුවන්. ඒ වගේම මේ ඔන්ලයින් ඕඩර් කරලා ඔයගලන්ට ගෙන්නන්නත් පුළුවන්. ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයගලන් හම්බ වෙනකන් අදට අපි ඔයගලන්ගේ සමගන්නවා. හැමෝටම සුබ දවසක්. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න.